අපි හැමෝම අපේ රූපය ගැන ටිකක් වැඩිපුර හිතනවා. සමහර වෙලාවට පුංචි කුරුලෑවක් ආවොත් නැත්නම් ඒක කිස් ගහක් ඉදුනොත් නැත්නම් සුටක් මහත් වෙලා කියලා තේරෙනුත් අපි හැමෝම මේ දේවල් ගැන හිතනවා සමහර ලාට ඕනාවටත් වැඩිය හිතන අවස්ථාවල් තියෙනවා. හැබැයි බොහෝ වෙලාවට අපි ලස්සන වෙන්න කියලා හිතාගෙන කරන දේවල් වලින් අපි තියෙන ලස්සන නැති කරගත්ත නැත්නම් පෞරුෂත්වේ නැති කරගත්ත අවස්ථාවලු ඕන තරම් අපිට අහන්න දකින්න ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි ලස්සන වෙන්න ගිහිල්ලා ලස්සන වීමේ උන්මාදය නිසා ජීවිතේ නැති කරගත්ත අය ගැනත් ඕන තරම් මාධ්‍ය වාර්තා කරලා තියෙනවා. ඒ නිසා ලස්සන පෞරුෂත්වය මේ වගේ දේවල් ගැන අද උදායිරේ සහෘදයා විශේෂාංගයෙන් කතා කරන්න අපි සූදානම්. අද අපි ඒ ගැන කතා කරන්න වැඩසටහනට ආරාධනා කරා වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහතාට. ආයුබෝවන් ડોක්ටර්. සුබෝදයසන. ડોක්ටර් මේ රූපකාය පෞරුෂය කියන්නේ මොකක්ද? ඔව් ඒක හරි ඒක අලුත් වචනයක් නෙවෙයි. දැන් අපි දන්නවා ඕනෑම මුණගැහිමකදී ඒ මුණගැහිම සාර්ථකයිද නැද්ද? එහෙම නැත්නම් ඒ මුණගැහිම කොතරම් දුරට තමන් මුණගැහෙන්න හේතු කාරණාවත් එක්ක පෑහෙනවද? මේ කියන දේ තීරණය වෙන එකක් තමයි කෙනෙකුගේ පෞරුෂය. දැන් මේ පෞරුෂය කියන එක බොහෝ දෙනා ගොඩනගාගෙන තියෙන විවිධ වූ ආකාරයේ. අප දන්නවා සමහර කට්ටියට අපි කියනවා වාග් පෞරුෂය හරිම ප්‍රබලයි කියලා. සමහරුන්ගේ කියනෝ ඒ පුද්ගලයාගේ මේ ඇවිදිනකොට හොඳ ප්‍රතාපවත් පෙනුමක් තියෙනවා කියලා. සමහර උදවිය කියනෝ ඒ පුද්ගලයා කොතන හරි ගිහිල්ලා ඉන්නවනම් ඒ ස්ටේජ් එකම බැබලෙනවායි කියලා. ඒ වගේම ආයතන ප්‍රධානීෙක් දැක්කොත් එහෙම මේ මේ සමහර පුද්ගලයන්ට කියනවනේ මොකද්ද මේ මේ කවුද මේ මුළු පුටුවේ වාඩිව කරලා ඉන්නේ මේ පෞරුෂයක් තියෙන එක්කෙනෙක් වාඩි කරවන්න කියලා කියනවා අපි අහලා තියෙනවනේ. මේ සියල්ලම ගත්තාම අර කෙනෙකුව දැක්කහම ඒ පුද්ගලයාගේ ඉන පර්සනලිටි එහෙම නැත්නම් ඕ ඒ පුද්ගලයාගේ අභ්‍යන්තරව ඒ පුද්ගලයාගේ යම්කිසි විදිහකින් පිළිඹිඹු කරන්න රූපය ලොකු මෙහෙවරක් කරනවා. ඔබ දන්නවා සමහර වෙලාවට සමහර අපේ යාළුවෝ ඉන්නවා රැවුල වවාගෙන ඉන්නවා උඩ රැවුල. ඒක කැපුවට පස්සේ සමහරලාට අපි කියන එකක් තමයි මොකද්ද මේ ගෑන්ලම්ෙක් වගේ මේ රවුල ටිකක් හදාගන්න හොඳ පිරිමි පෞරුෂයක් පේන්න ඕනි කියලා. සමහර පිරිමි ළමයින් ඔගලංග එහෙම මේ රවුල එහෙම හොඳට තිබුණොත් එහෙම තියෙන පෙනුමයි රවුල නැතුවට තියෙන පෙනුමයි වෙනස්. ඉතින් මේව ගත්තාම දැන් සමහර ඒක ගත්තාම ඒ අර බැලු බැලමට පේන එක. දැන් ඕකම තියෙනවා සමහර අවස්ථාවල පුද්ගලයන් සාමාන්‍ය විදිහට හරි ලස්සනයි. හැබැයි කතා කරනකොට ඒ පුද්ගලයන්ගේ පෙනුම වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔබ දන්නවා සමහර නිලධාරීන් ඉන්නවා කතා කරනකොට හරිම රෞද්‍ර පෙනුමයි. එහෙම නැතුව ඉන්නවනම් සාන්තුරයක් වගේ කියලා කියන අවස්ථා දැකලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට හිතන්න රිසෙප්ෂනිස්ට් කෙනෙක් ඉන්නවා ගර්ල් කෙනෙක් ලස්සන ෆීචර්ස් තියෙන කෙනෙක්. ෆීචර්ස් ගැන පස්සේ කතා කරමු. හැබැයි එයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් අහනකොටම මොකක්ද ඇහුවේ කියලා අනිත් පැත්තට අහනකොට මූණේ රළු පෙනුමක් එනවා. එතකොට ඒ වගේ ඒ අවස්ථාවට එහෙම තේ රැකියාවට ඔබින් නැති රූපයේ වෙනස්කම් තියෙන්න පුළුවන්. දැන් සමහර උදවියේ ඉන්න සමහර රස්සාවල් කරන කට්ටිය මෙයා නම් හොඳයි රිසෙප්ෂනිස්ට් කෙනෙක් විදිහට කියපු අවස්ථාව ඕන තරම් ඇති. දැන් ඕන තරම් අවස්ථා තියෙනවා ඔයාට හොඳට ප්‍රසන්ට් කරන්න. ඔයා හොඳ ප්‍රසන්ට් කෙනෙක්ගේ ලුක් එක තියෙනවා කියලා. දැන් අපි දන්නවා මාධ්‍යයට ගියාම ප්‍රවෘත්ති නිවේදකයෙක්ගේ පෙනුමත් වැදගත්. ප්‍රවෘත්ති කියවන මේ මේ කෙනෙක්ගේ පෙනුමත් වැදගත්. සමහරුන්ගේ පෙනුම හදන්න ඕන හින්දා කණ්ණාඩි දාලා විග් එකක් දාලා එහෙම හදපු අවස්ථා මේ මේ මේවා මේ මහ පොළොවේ තියෙන යථාර්ථය ගැන මම මේ කියන්නේ. අන්න එහෙම කෙනෙක්ගේ රැකියාවට කෙනෙක්ගේ අවශ්‍යතාවයට ඊළඟට කෙනෙක්ගේ අනාගත බලාපොරොත්තු වලට මේ කාරණා සම්බන්ධයෙන් රූපයෙන් කළ හැකි දේවල් ටිකක් කියනවා. එය ගොඩනැගීම තමයි රූපකාය පෞරුෂය කියලා කියන්නේ. ඒ ගොඩ ඒ ඒ ඒ පිළිබඳව වෛද්‍ය විද්‍යාත්මකව අපි කතා කරනවා රූපකාය පෞරුෂය කියලා. උදාහරණයක් විදිහට අපි ගමු අපි හිතමු ගුවන් සේවිකාවක් කියලා. දැන් ගුවන් සේවිකාවක් පෙනුමෙන් ලස්සනයි. හැබැයි කතා කරනකොට ඒ ඒ තැනැත්තියගේ මූණේ රළු පෙනුමක්, රෞද්‍ර පෙනුමක්, එහෙම නැත්නම් සෑඩ් මූඩ් එකක් එනවා. සමහර ඔබ දැකලා තියෙන සමහර දේවල් තියෙනවා. දැන් සමහර උදවිය කියන එකක් තමයි දැන් මම මේ සාමාන්‍ය විදිහට ඉන්නකොට හොඳයි. ඒ හිඳ මට කියන්නද ෆොටෝ ගහන්න. මට කියලා ෆොටෝ ගහුවොත් එහෙම මගේ මූණ කැතයි. ඒ කියන්නේ ෆොටෝ එකට ෆෝස් කරපු ගමන්
පෝස්ට් කරපු ගමන් එයාගේ ෆීචර්ස් ටික වෙනස් වෙලා යනවා. දැන් සමහරු කියනවා දැන් මේවා මේ ඔබ අත්දකලා තියෙන තරම්. සමහර කට්ටිය කියනවා මාව මෙහෙම හිටියත් නම් හොඳ නෑ. ෆොටෝ එකක් ගහලා තියාගන්න. මොකද ෆොටෝජෙනික් කට්ටිය. ඒ නිසා මේ සියල්ල ගොඩ නැගීම තමයි රූප රූපලාවන්‍ය වෛද්‍ය විද්‍යාවේදී අපි කතා කරන රූපකාය පෞරුෂයේ ගොඩ නැගීම කියන්නේ. දැන් ડોක්ටර් මේ ඔය කාර්යයට ඇයි වෛද්‍යවරයෙකුගේ සහාය ඕන වෙන්නේ? ඔව්. දැන් මේ රූපකාය පෞරුෂයේ ගොඩ නැගීම කියන කාරණාවේදී අපි දන්නවා බියුටිෂන් ලා ලොකු කාර්යභාරයක් කරනවා. එහෙම නැත්නම් රූපලාවන්‍ය ශිල්පීන් ලොකු කාර්යභාරයක් කරනවා. දැන් මනාලිය නන්දවන්නේ රූපලාවන්‍ය ශිල්පී කො ශිල්පිනිය. මේකප් එකක් දාන්නේ රූපලාවන්‍ය ශිල්පී කො ශිල්පිනිය. ඊට පස්සේ හැමේ පෙනුම ලස්සන කරලා ඒ මුහුණේ හෝ ඇඟේ තියෙන හැඩය එහෙම නැත්නම් හැමේ මුහුණේ තියෙන හැඩය කොණ්ඩේ තියෙන විදිය වඩා තීව්‍ර කරලා පෙන්වන රූපලාවන්‍ය ශිල්පී. ඒක හරි. ඒගොල්ලන්ගේ සේවය අත්‍යවශ්‍යයි. නමුත් ඒ අපි යම් කිසි විදිහින් හැඩවැඩ දාලා ආලේපන ගාලා මේ සරසවල ගන්න පුළුවන් මූණක් තියෙන්න බෑ. ඒ කියන්නේ හමේ තියෙන හමේ තියෙන නිරෝගීභාවය හරිම වැදගත්. ඒක කරන්න පුළුවන් වෛද්‍යවරයෙක්. හමේ රැලි තියෙනවා නම් ඒ රැලි නැති කරන්න ඒකට වෛද්‍ය විද්‍යාත්මක ප්‍රතිකාරවලින් ලස්සනට රැලි නැති කරලා දෙන්න පුළුවන් වෛද්‍යවරයෙක්. හම ඉල්ල වැටෙනවා නම් ඉල්ල වැටෙන එක නිවැරදි කරන්න පුළුවන් වෛද්‍යවරයෙක්. කොණ්ඩේ නැත්තම් කොණ්ඩේ එන්න ප්‍රතිකාර කරන්න පුළුවන් වෛද්‍යවරයෙක්. එතකොට එහෙම අර ලොකු වැරදි ටික හදලා දුන්නාම ඒ හදපු වැරදිත් එක්ක ඊළඟ අර සැරසිලි කටයුතු එක්ක කරන්න රූපලාවන්‍ය ශිල්පියෙක්ට ශිල්පිනියට පුළුවන්. වෛද්‍යවරයෙක්ට විතරයි නීත්‍යානුකූලව සහ සදාචාරාත්මකව අයිතිය තියෙන්නේ රෝගියෙක්ගේ ශරීරයේ ඇතුළට ප්‍රතිකාරමය දෙයක් කරන්න. හේතුව තමයි වෛද්‍යවරයෙක් වෙන්න ඉස්සලා ඒ තැනත්තා අවුරුදු 7ක් තිස්සේ රෝම කූපයේ ඉඳන් ශරීරයේ අභ්‍යන්තරයේ සියලු ඉන්ද්‍රියන් දක්වා කපලා කොටලා විශ්ලේෂණය කරලා ඉගෙන ගන්නවා. ඊට අමතරව ඒ වගේ දේවල් හදාරනවා. ඊට පස්සේ ඒත් නිපුණත්වයක් ලබා ගන්නට නම් ඒ පිළිබඳව තවත් පරීක්ෂණ කරනවා. තවත් දේවල් අත්දැකීම් ලබනව බොහෝ සෙයින්. ඒ නිසා මේ ශරීරයේ හැමෙන් ඇතුළේ හැම සහ හැමෙන් ඇතුළේ විද්‍යාත්මකව ප්‍රතිකාර ක්‍රම වේදිකෙන් නිවැරදි කරන්න හැකියාව වෛද්‍යවරයෙකුට දෙන වෛද්‍යවරයෙකුගේ සේවය අවශ්‍යයි. දැන් රූපලාවන්‍ය ප්‍රතිකාර කරන්නේ රූපලාවන්‍ය වෛද්‍යවරු කුලම ඒගොල්ලෝ එක කොටසක් විතරයි. මේක ටීම් වර්ක් එකක්. හැමේ ශල්‍ය කර්මයක් කරන්න ඕන එක කරන්න ඕන ප්ලාස්ටික් ශල්‍ය විශේෂඥ. හැමේ රෝගයක් තියෙනවා සමේ රෝග කියලා කියන අපි. ඒ වගේ එකක් තියෙනවා ඒක කරන්න ඕනි හැමේ රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු. ඇඟේ මොන හරි ලෙඩක් හින්දා හැම ඉල්ල වැටෙනවා නම් ඇඟේ තියෙන ලෙඩේ හොයාගෙන ඒ ලෙඩේ සනීප කරලා දෙන්න ඕනි කායික රෝග විශේෂඥ. ඔබ දන්නවා අනවශ්‍ය රෝම විනේකේම අන්තරාසර්ග ග්‍රන්ථ පද්ධතියත් එක්ක සම්බන්ධදයක්. ඒ වගේ වෙලාවට අපිට සිද්ධ වෙනවා අන්තරාසර්ග ග්‍රන්ථ පිළිබඳව විශේෂඥ වෛද්‍යරිගේ සහාය ලබා ගන්න. සමහරට අපි හිතමු මූණේ වෙනස් වෙලා තියෙන දත් ඇඳ වෙනස් වෙලා හින්දා කියලා. එතකොට ඩෙන්ටල් සර්ජන් කෙනෙක් ඕනි වෙනවා ඒක හදන්න. එහෙම නැතුව සමහරට මේ ඇතුලේ වෙනස්කම් කරන්න නැතුව මූණේ පෙනුම හදන්න බැරි වෙනවා. එක්කෙනෙක්ගේ නිකට ගොඩාක් එළියට ඇවිල්ලා හරි පිටිපස්සට ගිහිල්ලා හරි නම් ඒක රූපලාවන්‍ය ශිල්පියෙක් හෝ ශිල්පිනියට කරන්න බෑ. ඒක මට කරන්නත් බෑ. ඒකට ඩෙන්ටල් සර්ජන් කෙනෙක් ඕනි වෙනවා. සමහරට ඒකට ENT සර්ජන් කෙනෙකුත් ඕනි වෙනවා. ඒ නිසා රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රය කියන්නේ ටීම් වර්ක් එකක් මැදිහත් වෙන එකක්. ඒකෙදි වෛද්‍යවරු වගේම වෛද්‍යවරු නොවන කණ්ඩායම හෙයාර් ඩ්‍රෙසර්ස්ලා ඊට පස්සේ බියුටිෂියන්ලා මේගොල්ලෝ සේරම එකතු වෙලා කෙනෙකුගේ රූපකාය පෞරුෂය ගොඩනගනවා. ડોක්ටර් මේ සමහර වෙලාවට අපි කියනවා සමහර පුද්ගලින් දැක්කම එයාගේ ෆීචර්ස් හරිම ලස්සනයි. එයාගේ ෆීචර්ස් නිසා අපිට එයාව මතක තියෙනවා. ඒ ෆීචර්ස් තමයි එයාගේ පෞරුෂත්වයේ කොටස්. මේ ආදී වශයෙන් මොනවද මේ කෙනෙක්ව මතක හිටින්න කෙනෙක් අපිට වැදගත් වෙන්න මේ වැදගත් වෙන ෆීචර්ස්? ඔව් ඒක දැන් අපි ගත්තාම ලෝකේ ෆීචර්ස් ලස්සනම කාන්තාව ගත්තම අපි දන්නවා දැන් ඓශ්වර්යාගේ මුහුණේ ෆීචර්ස් හරිම ලස්සනයි. එතන ඇන්ජලිනා ජොලි කියලා ඉන්නවා ඉතාමත් ජනප්‍රිය චරිතයක්. එයාගේ ෆීචර්ස් ගැන අපි කතා කරමු. දැන් ඕක ගත්තාම අපි දන්නවා මිසරේ රූප මේ ස්ටැචුස් තියෙනවා. ඔබ දන්නවා මේ නෙෆර්ටිටි කියලා රජිනක් ගැන කතා කරනවා. ෆීචර්ස් කියලා කියන්නේ එක එක අවයව වල එකිනෙකට සම්පාතව තියෙන විදිහවල්.
දැන් සාමාන්‍යයෙන් ගත්තාම ඇහි බැම ගත්තොත් එහෙම පිරිමි එක්කෙනෙක්ගේ ඇහි බැම හොරිසොන්ටල් හරහාට තියෙනවා. කාන්තාවකගේ ඇහි බැම අංශක 30ක් ලැටරලි අප්. දැන් ඔබේ ඇහි බැම ගත්තොත් එහෙම ප්‍රේක්ෂකයන්ට බලන්න පුළුවන් අපේ සහෝදරයව. එතකොට ඇහි බැම ගත්තම අංශක 30ක් විතර ඇලේට තියෙනවා. ඒක තමයි කාන්තාවකගේ රූපකාය පෞරුෂය පිළිබිඹු කරන එක එක ෆීචර් එකක්. ඊළඟට නළල. දැන් පිරිමි එක්කෙනෙක්ගේ නළල ගත්තම ගොඩාක් ලොකුයි. කාන්තාවගේ නළල ගත්තම පටු නළලක් තමයි ලස්සන. ඒ වගේමයි හෙයා ලයින් එක. දැන් පිරිමි එක්කෙනෙක්ගේ හෙයා ලයින් එක ගත්තාම දෙපැත්තෙන් උඩට ගිහිලා තියෙනවා. අපි කියනවා මේල් බෝල්නස් කියලා. නමුත් කාන්තාවගේ හෙයා ගත්තාම මේද මේ පිරිමි එක්කෙනෙක් ගත්තම මෙතන ෆ්‍රන්ටල් බෝල්නස් මේ මී හරින් පිටිපසට ගිහිලා තියෙනවා. ඒක හෝමෝන වෙනස් වීමත් එක්ක ඉන්නේ. ඒක පිරිමි එක්කෙනෙක්ගේ රූපකාය පෞරුෂයට ඒක අවශ්‍යතාවයක්. කාන්තාවගේ හෙයා ලයින් එක ගත්තා මේ ලයින් එක මෙහෙම පහළට තියෙනවා. ඒකත් එක ෆීචර් එකක්. දැන් අපි ගත්තොත් මේ පිරිමි එක්කෙනෙක්ගේ මෙහෙම කාන්තාවගේ වගේ හෙයා ලයින් එකක් තිබුණොත් එහෙම ඒ පිරිමි එක්කෙනෙක්ගේ තියෙන රූපකාය පෞරුෂය මතුවලා පේන්නේ. ඒ වගේම ස්ට්‍රේට් නෝස්, ඇහි ප්‍රමාණය, කට, කටේ හැඩය, නිකට, නාහය, ජෝ ලයින්ස්, ඊට පස්සේ මේ හණු මේ සියල්ල ගත්තාම ඒ සියල්ලම තමයි ෆීචර්ස් කියලා කියන්නේ. අපි හිතමු දැන් පිරිමි එක්කෙනෙක්ගේ සාමාන්‍ය මේ ජෝ ලයින් එක පළලයි. දැන් කාන්තාවගේ ජෝ ලයින් එක පොඩි. එතකොට මේ චීක්ස් පොඩි. එතකොට දැන් පිරිමි එක්කෙනෙක්ගේ ජෝ ලයින්ස් තිබුණොත් එහෙම ජෝ එක තිබුණොත් කාන්තාවකට එතකොට අපි මේ රූපකාය පෞරුෂය කාන්තාවගේ විදිහට සැලකන්නේ නැහැ. හැබැයි මේව හරියට හඳුනාගෙන හරි ක්‍රමයට ජෝ ලයින් එක වැරදියට තියෙනවා නම් හරියට නැත්තම් හදන්න රූපකාය පෞරුෂය පිළිබඳව රූපලාවන්‍ය වෛද්‍ය ක්‍රම තියෙනවා. නිකට පිටිපසට ගිලන එක අපිට හදන්න පුළුවන්. මෙහි ඕනෝ රෙඩි පිම්බිලා නම් ඒක අඩු කරන්න පුළුවන්. මෙහි ගිලා බහැලා නම් ඒව හදන්න පුළුවන්. ඇහි බැම ඕනෝ රෙඩි පහළට ගිහිලා නම් උඩට කරලා හදන්න පුළුවන්. ඊළඟට කෙස් ඇවිල්ලා නැත්තම් ඒකට ප්‍රතිකාර කරන්න පුළුවන්. නාහේ යම් කිසි විදිහකින් වැරද්දක් තියෙනවනම් ඒක හදන්න පුළුවන්. ලිප් ලයින් එක හොඳට නැත්තම් ඒකත් රූපලාවන්‍ය වෛද්‍ය ක්‍රමවේදී භාවිත කරලා හදන්න පුළුවන්. ලිප්ස් ඇතුළට ගිලලා ෆ්ලැට් වෙලා නම් ඒක ලස්සනට ලිප් ෆිල් කරලා හදන්න පුළුවන්. ඒතකොට ගොඩක් ලෝකේ ලංකාවේ දැනුයි ජනප්‍රිය වෙගෙන යන රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රය. නමුත් ලෝකේ බොහෝ රටවල බොහෝ දෙනා රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාරවලින් තමන්ගේ ෆීචර්ස් ඉතාමත් හොඳින් පවත්වාගෙන යනවා. සමහර දේවල් තියෙනවා අපිට පාලනය කරන්න පුළුවන්. නැත්නම් අපේ පාලනේ තියාගෙන අපිට අවශ්‍ය විදියට හසුරවන්න පුළුවන්. හැබැයි වයස කියන්නේ එහෙම අපිට හසුරවන්න පුළුවන් දෙයක් නෙමෙයි. හින්දා වයසට යන එක නතර කරන්න අපි කාටවත් බෑ. හැබැයි ඩොක්ටර් මේ වයසට යාමත් එක්ක ඇතිවන හමෙල්ලා වැටීම ආදී මේ වගේ දේවල් අපිට මේ තරමක් දුරට වෛද්‍යවරයෙකුගේ සහාය ඇතුව පාලනය කරගන්න පුළුවන් කියලා කියනවා. තරමක් දුරට නෙවෙයි, ඉතාමත් හොඳින් පාලනය කරගන්න පුළුවන්. හැබැයි අපේ රටේ වැරද්දක් තියෙනවා. ඒ තමයි දැන් සමහරට මංගාවට එන ප්‍රතිකාරවලට එන සමහර කාන්තාවෝ අවුරුදු 60ක් විතර වෙලා එනවා, 55ක් 60ක් වෙලා එනවා, දුවගේ හරි පුතාගේ හරි වෙඩින් එක තියෙනවා. ඒ වෙඩින් එකට හින්දා මට මේ සති දෙකක් විතර තියලා, එහෙම නැත්නම් මාසයක් විතර තියලා එනවා මේ වෙඩින් එකට ඉස්සෙල්ලා ඩොක්ටර් පොඩක් මේ එල්ල වැටෙන එක හදලා දෙන්න කියලා. ඇහැ යට තියෙන ගිලා බහලා තියෙන එක අඩු කරලා දෙන්න කියලා. ඇහි බැම බහලා තියෙන එක පොඩක් උස්සලා දෙන්න කියලා. ඊට පස්සේ මේ සීරම දැන් ඩබල් චින් ඇවිල්ලා ඩොක්ටර් මේක හදලා දෙන්න කියලා. එහෙම ඕවර්නයිට් සතියෙන් දෙකෙන් ඒව හදන්න බෑ. හැබැයි කාලයක් තියෙනවා, අනුමානෙ මාස 3ක් 6ක් විතර තියෙනවා නම් අවුරුදු 10කින් පෙනුම තරුණ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අවුරුදු 60 කෙනෙක් ආවොත් අවුරුදු 50ට වැඩි පෙනුමක් මූණට අරන් දෙන්න පුළුවන්. ඒ පෙනුම විද්‍යාත්මකව වෛද්‍ය විද්‍යාත්මකව හදපුවම ඒ පෙනුම හදපු එක ආපහු හෙට උදේට බහලා යන්නේ නැහැ. අපි දන්න මේකප් එකක් දාපුවම ඒක අයින් කරාට පස්සේ ආපහු පරණ තිබුණ මූණමයි. නමුත් වෛද්‍ය ප්‍රතිකාර වලින් ප්‍රතිකාර කරලා හැදුවොත් ඒක අවුරුදු 2 3ක් යනකම් වෙනස් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. මේක කරන්න හොඳටම වැහැරෙනකන් ඉඳලා ආවට පස්සේ හරිම අමාරුයි. ඒක ඒකට ලොකු පියවර ගොඩක් ගන්න වෙනවා. ඒ නිසා මම බොහෝ දෙනාට කියන දේ තමයි අවුරුදු 20ක් 25ක් වෙන්න පටන් ගත්තම තේරුම් ගන්න තමන්ගේ මූණ වැහැරෙන පටන් ගන්නවා. ඒ නිසාම එතන ඉඳන්ම උත්සාහ කරන්න මේක වැහැරෙන්න දෙන්න නැතුව පවත්වාගෙන යන්න. ඒක කරන්න පුළුවන්. ඒ සඳහා ව්‍යායාම වැදගත්, මූණට ශරීරයට, ඊට පස්සේ ආහාර හරීම වැදගත්, ජීවන රටාව ලයිෆ් ස්ටයිල් එක හරීම වැදගත්. ඒ නිසා අනවශ්‍ය ඔබ පටන් ගන්න ගැන්මෙදිම කිව්වා
අනවශ්‍ය ක්‍රීම් ජාති අනවශ්‍ය දේවල් ආලේප නොකර සිටීම හරිම වැදගත්. ආරක්ෂාකාරීව නිතර අවධානයෙන් තමන්ගේ ශරීරයේ පරිස්සම් කරගෙන ගියොත් අවුරුදු 60 දිත් අවුරුදු 40 පෙනුමින් ඉන්න පුළුවන්. එහෙම ඉන්න කාන්තාව ඕනෑ තරම් මේ රටේ ඉන්න. ඒ නිසා රූපකාය පෞරුෂය ගැන සැලකිලිමත් වෙනවනම් මූණකට මේ මේ නාහය මූණේ තියෙන දේවල් පිළිබඳව වැහැරීම් පිළිබඳව සැලකිලිමත් වෙනවනම් වයසට යන පෙනුම ගැන තමන් සැලකිලිමත් වෙනවනම් ඒ සඳහා ප්‍රතිකාර අවුරුදු 30 දී විතරම පටන් ගන්න 25 දී 30 දීම පටන් ගන්න පරිස්සම් වෙන එක. එතකොට අවුරුදු 60 දී 70ක පෙනුම එන්නේ නැහැ. ඉතා මුලින් ඉඳන්ම කරගෙන ගියොත් එහෙම ඉතාමත් හොඳින් තමන්ගේ තරුණ පෙනුම පවත්වාගෙන යන්න පුළුවන්. ඒකට යම්කිසි කැපවීමක් කරන්න ඕනේ. ඩොක්ටර් මේ සමහර වෙලාවට අපිට හිතුනොත් අපිට ස්වභාව ධර්මයෙන් ලැබුණ නැත්නම් ස්වභාවිකව පිහිටුණු අපේ ෆීචර්ස් අපිට ගැලපෙන්නේ නැහැ කියලා අපිට මේ ඒ දේවල් වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවද? ඔව් එහෙම පුළුවන්. හැබැයි එහෙම පුළුවන් වුණාට දැන් මට කිව්වොත් එහෙම අර දැන් මං කිව්වනේ ඉස්සර නම් කීපයක් දැන් ඇන්ජලිනා ජොලීගේ හරි නැත්නම් ආයිෂාරයාගේ හරි වෙන කාගේ හරි පිරිමි එක්කෙනෙක් තව කාගේ හරි පිට රටින් එක්කෙනෙක් ෆොටෝ එකක් ගෙනලා දීලා මෙන්න මේ රූපේ හදලා දෙන්න කියලා එහෙමනම් කරන්න බෑ මට නෙවෙයි මේ ලෝකේ කාටවත්. එහෙම කරන්න බෑ. හැබැයි ඇදේර තියෙන නාහයක් කෙලින් කරලා දෙන්න කිව්වොත් ඒක කරන්න පුළුවන්. හැබැයි ඒක කෙලින් කරන්න පුළුවන් එයාගේ නාහය කෙලින් කරන මට්ටමට මිසක් වෙන කාගේ හරි නාහයක් වගේ නෙවෙයි. ජෝ එක් මේ චීක්ස් මෙහෙම පිම්බිලා තියෙනවනේ ඒක අඩු කරන්න ඕන පුළුවන් කරන්න. ඒකට ප්‍රතිකාර කළා අඩු වෙලා පෙනුමෙන්න කාලයක් යනවා මාස දෙක තුනක් යනවා. හැබැයි ඒ අඩු කරන එක ඒ මූණේ තියෙන ප්‍රමාණයට අඩු කරන මිසක් වෙන එක්කෙනෙක්ගේ මූණක ප්‍රමාණයට අඩු කරන්න බෑ. නිකට ඉස්සරහට ගන්නවා නම් නිකට ඉස්සරහට ගන්න පුළුවන් යම්කිසි මට්ටමකට විතරයි. ජෝලයින් එක හදන්න පුළුවන් ඒ පුද්ගලයාගේ ශාරීරික ප්‍රමාණය මේ විදිහට තමයි. හැවටේ තියෙන රැලි වේවා හැබැම වේවා කොණ්ඩේ වේවා ඕනෑම දෙයක් ප්‍රතිකාර කරලා හදන්න පුළුවන්. හැබැයි ඒ පුද්ගලයාට ගැළපෙන ඒ පුද්ගලයාගේ ශාරීරික ක්‍රමයට විතරයි. එහෙම නැතුව වෙන කෙනෙක්ගේ ශරීරයේ තියෙන අංගයක් විදිහට තවත් කෙනෙකුගේ ශරීරය හදන්න බැහැ. කරන්න අමාරුයි. සමහර කියනවා ડોක්ටර් මේ සමහර රෝගාබාධ නිසා අපේ රූපය වෙනස් වුණා කියලා. මගේ රෝගාබාධයක් තියෙනවා මම ඒ රෝගාබාධය සඳහා ප්‍රතිකාර ගන්නවා. ඒ නිසා දැන් මගේ කොණ්ඩේ යනවා. ඒ නිසා මගේ හැම වියපත් වෙලා. මේ වගේ රෝග ගැන කියනවා. ඒ වගේ දේවල් අපිට නැවත යථාතත්වයට පත් කරගන්න පුළුවන්ද? ඔව් දැන් අපි දන්න එකක් තමයි දැන් දියවැඩියාව රෝගේ. දියවැඩියාව රෝගේ තියෙන උදවියගේ හැමේ තියෙන නොයෙකුත් ව්‍යාධි තත්ත්වයන් වැඩි. ආසාදි තත්ත්වයන් වැඩි. ඊට උප්පත්තියෙම තියෙන ජානමය වල ආබාධ තියෙනවා අපි දන්නවා ඉක්තියෝසිස් කියලා එකක් තියෙනවා අපි දන්නවා හැමේ වියලිභාවය වැඩි වෙන රෝගයක්. ඒ වගේ වෙලාවට වියලිභාවය අඩු වෙන වියලිභාවය නැති වෙන ප්‍රතිකාර කරන්න ඉස්සෙල්ලා අර ඉක්තියෝසිස් කියන තත්ත්වය සමනය වෙන්න යම්කිසි ප්‍රතිකාරයක් කරන්න ඕනේ. තයිරොක්සින් හෝමෝනේ ආබාධ තියෙනවා. ඒ වගේ වෙලාවට තයිරොක්සින් හෝමෝනේ තියෙන වැරද්ද නිවැරදි නොකර නිකම්ම ක්‍රීම් ජාති ගාලා එක එක බෙහෙත් දීලා ඒක හදන්න බෑ. ඒ නිසා කොණ්ඩේ යෑමත් එහෙමයි. සමහර රෝග තියෙනවා කොණ්ඩේ හැරිලා යනවා. ඒ වගේ වෙලාවට ඒ රෝගී තත්ත්වයට ප්‍රතිකාර නොකර නැවත කොණ්ඩේ ගන්න ප්‍රතිකාර කරන්න බෑ. ඒක නිසා තමයි මම හැම වෙලෙම කියන්නේ රූපකාය පෞරුෂය කියන එකේදී වෛද්‍යවරයෙක්ගේ මැදිහත් වීම වැදගත්. වෛද්‍ය විද්‍යාත්මක ප්‍රවේශයකට වැදගත්. උදාහරණයක් විදිහට සරල කාරණාවක් හැබැයි ඒක ඉතා බරපතල අවස්ථාවක් වෙන්න පුළුවන් එකක් කියන්නේ ඒ තමයි ඉන්නන් ඉවත් කිරීම. හමේ ඉන්න ඉන්නෝ ජාති ඉන්නෝ ඉතාමත් අහිංසක. කිසිම විදිහකින් Tamanට හානි කරන්නේ නැහැ මුළු ජීවිත කාලෙම ඒ ඉන්න ශරීරයේ හිටියා. හැබැයි සමහර ඉන්නෝ ඉන්නවා ඒවත් පෙනුමෙන් නම් ඉතා අහිංසකයි තමයි. හැබැයි හමේ මතු පිට යන්තම් තියෙන්නේ හම ඇතුලේ කාගෙන යන ඒවා තියෙනවා. ඒවා පිළිකාමේ තත්ත්වයක්. ඒ නිසා ඉන්නෙක් ඉන්නවා කියලා ඔය කොහේ හරි ඉන්න පුච්චන තැනකට ගිහලා අයින් කිරීම භයානකයි. හැබැයි Taman කැමති ඕනි තැනකින් ඉන්න අයින් කරගත්තර කමන්නේ නැහැ ඕනිම ආයතනෙට ගිහිල්ලා. හැබැයි ඉන්න පිළිකාමේ තත්ත්වයක්ද නැද්ද කියලා වෛද්‍යවරයෙක්ගෙන් අහලා දැනගෙන යන එක තමයි වඩාත් වැදගත් වෙන්නේ. ඒ නිසා ප්‍රතිකාර ගැනීමේදී වඩාත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔය කියන ප්‍රතිකාර ගන්න එක හොඳයි. නමුත් ඒ ප්‍රතිකාර Tamanට කොතරම් දුරට යෝග්‍යද කොච්චරක් දුර ඒකෙන් Tamanට බලපෑමක් එනවද කොච්චරක් දුරට Tamanට ප්‍රතිලාභ එනවද මේවා අවබෝධ කරගන්න එක හරිම වැදගත්. අනිත් එක තමයි මේවා මැජික් නෙවෙයි. මේ කාරණා හරිම විවෘතයි ලෝකේ. අන්තර්ජාලයට ගිහිල්ලා ඔබට තේරෙන වචන වලින් අන්තර්ජාලයේ සටහන් කරපුවම ඕනේ තරම් වීඩියෝ සහ ඉමේජස් එනවා ප්‍රතිකාර ගැන. දැන් මං ගාවට ප්‍රතිකාර ලබාගෙන එන්න ඕනියෙක් කෙනෙක්ට මම පළවෙනි දවසේ නම් ප්‍රතිකාර කරන්නේ නැහැ.
පළවෙනි දවසේ මට පැය භාගයක් පැයක් විතර යනවා කතා කරන්න. හැබැයි එහෙම කතා කරලා සීළු දේ ගැන ලියලා දෙනවා මං කොලේක. ගිහිල්ලා මෙන්න මේ මේ වචන ටික ටයිප් කරලා Google search කරලා බලන්න. ඔබට තේරෙන්නේ නැත්නම් ගෙදර තරුණ දුවෙක් පුතෙක් ඉන්නවනම් ඒගොල්ලන්ට කියන්න මෙන්න මේක Google එකේ ඉන්ටර්නෙට් එකේ ලියලා මොකද්ද තියෙන්නේ කියලා මට පින්තූර පෙන්වන්න මට වීඩියෝ පෙන්වන්න කියලා. ඒක ඔබ සියලු දෙනාටම කරන්න පුළුවන්. ජෝ ලයින් එක අඩු කරගන්නේ කොහොමද? ජෝ ලයින් එක කරෙක් කරගන්නේ කොහොමද කියලා ඉන්ටර්නෙට් එකේ මෙව කරන්න පුළුවන්. දැන් මම ගාවට આવොත් නම් මම කරන්නේ ඔබේ ජෝ ලයින් එක අඩු කරගන්න නම් මම මෙන්න මේ ප්‍රතිකාරය කරන්න. ඔබ මේ ගැන කියවලා බලන්න. එහෙම දැනුවත් වෙන්න කියන්නම් වාලේ කොහෙන්වත් ගිහලා ප්‍රතිකාර ගන්න එපා. අපි තුමු වෙන මොන කෙස්ස වෙන්න ප්‍රතිකාර. මොනවා හරි විටමින් එකක් දුන්නාම ඒ විටමින් එකේ නම ඉස්සෙල්ලා Google කරලා බලන්න. නැත්නම් අන්තර්ජාලයේ සටහන් කරලා බලන්න. ඒ විටමින් පෙත්තෙන් හරි කරලෙන් හරි ඔය කියන ප්‍රතිඵල එනවද කියලා. දැන් ඔබ දන්නවා ලංකාවේ හරි ජනප්‍රිය තමයි කොලජන් කැප්සූල් බොනවා කියන එක. ඒ කැප්සූල් එකේ නම අන්තර්ජාලයේ ටයිප් කරලා බලන්න මොනවද හම්බෙන ප්‍රතිඵල කියලා. කොලජන් කැප්සූල් බිව්වට ඇඟේ කොලජන් හැදෙන්නේ නැහැ. කොලජන් කියන්නේ ලොකු ප්‍රෝටීනයක්. ඔය කැප්සූල් වල තියෙන ප්‍රෝටීන එහෙම්ම ගිහිල්ලා මූණ ලස්සන කරන්නේ නැහැ. ඒක බොරුවක්. ඒ නිසා ඔබට ලබා දෙන මොනව හරි දෙයක් තියෙනවනම් ඒ ගැන අන්තර්ජාලයේ පරීක්ෂා කරලා බලන්න. මොකද රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රය ලෝකේ ඉතාමත් ජනප්‍රිය ගොඩක් දෙනෙක් දන්න ගොඩක් දෙනෙක් අත්හදා බලන බොහොම මේ සරල මාධ්‍යයක්. ඒ කියන්නේ සරල දත්ත හොයා ගන්න පුළුවන් මාධ්‍යයක්. ඒ හින්දා ඔබට පුළුවන් ඒ කාරණා පිළිබඳව හොයලා බලලා ඔබට ගැළපෙන ප්‍රතිකාර ඔබට විශ්වාස වෙන සුදුසු පුද්ගලයෙක්ගෙන් ලබා ගන්න. ડોક્ટર මේ ලංකාවේ ඇතුලේ ඔය කියන ප්‍රතිකාර අපිට ලබා ගන්න පුළුවන්ද? බොහෝ රෝහල් වලට ගියාම රෝහල් වල දැන් වෙනම තියෙනවා කොස්මටික් ට්‍රීට්මන්ට් සෙන්ටර් එකක් තියෙනවා. හැබැයි ඒ රෝහල් වලට ගිහිල්ලා තමන්ගේ ප්‍රශ්නේ નિවරදිව විසඳලා નિවරදිව අවබෝධයක් ලබා දෙන්නේ නැත්නම් ප්‍රතිකාර ගන්න ඉක්මන් වෙන්න එපා. මොකද රූපලාවන්‍ය ප්‍රතිකාර වලට සාමාන්‍යයෙන් අනිත් ඒවට වැඩිය තරමක් වියදමක් දරන්න වෙනවා. ඒ නිසා ඔබ එකක් තමයි දැන් සමහරට කියනවා දැන් අපි ගමු බෝටොක්ස් ප්‍රතිකාර කියලා. මම බොටුලිනම් ප්‍රතිකාර මේ ඇහැ වටේ නල්ලේ තියෙන රැලි වලට ලබා දෙනවා. කටේ මෙහෙම දෙපැත්තෙන් එල්ල වැටෙනවා නම් අපි බොටුලිනම් ප්‍රතිකාර ලබා දෙනවා. ජෝ ලයින් එක හදන්නෙත් ඒ වගේ. එතකොට ඒකේ එක තැනක් දෙක යන්න පුළුවන් මට එක ප්‍රදේශයක් කරන්න රුපියල් මෙච්චරක් සල්ලි වියදම් වෙනවා කියලා. තව තැනක් කියන්න පුළුවන් මෙච්චරක් වියදම් වෙනවා. තව තැනක් කියන්න පුළුවන් මෙච්චරක් වියදම් වෙනවා. එතකොට ඔබ එකම ට්‍රීට්මන්ට් එක තැන් දෙක තුනකින් විවිධ වියදම් වලට කරගන්න ඕනේ. විවිධ ඌ වටිනාකම් වලට කරගන්නකොට ඔබ ප්‍රත්‍යක්ෂව ඒ තැන් තුනෙන්ම විසඳලා මොකද්ද වෙන්නේ කොහොමද වෙන්නේ සංකූලතා මොනවාද මේ සියල්ල දැනගෙන ප්‍රතිකාර ලබා ගන්න. එහෙම නැතුව කවුරුත් කිව්වම යාළුවා කිව්වෙ හින්දාන රූපලාවන්‍ය ප්‍රතිකාර ගන්න යන්න එපා. ඒක දැඩිම දෙයක්. මොකද සමහර යාළුවෙක්ට හිතෙන්න පුළුවන් අහවල් ડોක්ටර් තමයි හොඳ කියලා. හැබැයි ඔබට ඊට වැඩිය හොඳ ડોක්ටර් කෙනෙක් තව ඉන්න පුළුවන්. ඒ නිසා හොයලා බලන එක තමයි හොඳම වැඩේ. ડોක්ටර් සමහර වෙලාවට මේ රූපකාය පෞරුෂය සම්බන්ධව පුංචි දරුවන්ගෙත් ගැටලු තියෙනවා. ළමා වියේදීම මේ වගේ ගැටලු හඳුනා ගන්න පුළුවන්. ළමා වියේදී මේ වගේ ගැටලු වලට ප්‍රතිකාර කරන්න පුළුවන්. බොහෝ විට ළමා වියේදී හදන්න ඕනි දේවල් තියෙනවා. උදාහරණයක් විදිහට ක්ලෙෆ්ට් ලිප් පැලට් අර අපි කියන්නේ සංජානීය තොල් වල ඩිෆෙක්ට් එක තියෙනවායි කියලා. ඒ හින්දා විදලිත තොල කියලා තමයි ඒක සිංහල වචනය. ඒ වගේ අවස්ථා වල නම් පොඩි කාලෙම හදන්න ඕනි. දැන් සමහර ඒවා තියෙන දැන් කණේ හැඩය, නාහේ හැඩය, ඊට පස්සේ දත්වල හැඩය. ඒ වගේ ඒවා මේ දරුවගේ යම් කිසි මට්ටමකට ලොකු වෙනකන් ඉන්න ඕනි. ඒ නිසා එය තීරණය කළ යුත්තේ වෛද්‍යවරයෙක් විසින්. ඒක Taman තීරණය කරන්න හොඳ නෑ. හොඳම දේ තමයි දරුවන්ගේ හැම ගැටලු තියෙනවා නම් ප්‍රදේශයේ ළමා ආරෝග්‍ය විශේෂඥ මහත්ය හම්බ වෙන්න මහත්යරින් වුණා හරි ඒගොල්ලෝ අදාළ නම් ඔබට රිෆරල් ලෙටර් එකක් එක්ක ඒ සම්බන්ධයෙන් නිපුණ වෛද්‍යවරයෙක්ගේ නමක් දෙයි. ඒ තැනත්තාව ගිහිල්ලා හම්බ වෙලා ඒක નિවැරදි කරගන්න. මොකද අත්‍යවශ්‍ය කාරණා වෙන්නේ નિවැරදිව තීන්දු తీරන නම් හරි වෙලාවට ඔපරේෂන් කරන එක. එහෙනම් පොඩි ළමයින්ගේ පොඩි කාලේ හදන්න ඕනේවත් තියෙනවා. පොඩි කාලේ හදන්න බැරි ලොකු වුණාම හදන්න ඕනේවත් තියෙනවා. ડોક્ટર මේ රූපලාවන්‍ය සහ රූපකාය සම්බන්ධව කතා කරද්දී මේ
ඇතිවන ගැටලු වලට උපදෙස් දෙන්න සහ ප්‍රතිකාර කරන්න බොහෝ දෙනෙක් ලංකාවේ ඉන්නවා. අපිට නගරයක් ඔස්සේ මේ වගේ දේවල් හොයාගෙන ගියොත් ඕන තරම් බෝඩ් ලෑලි දැක ගන්නට ලැබෙයි. හැබැයි අපේ රූපකාය පෞරුෂය සම්බන්ධව අපි තියෙන ගැටලුවකදී ප්‍රතිකාර ලබා ගන්න හොඳම වෛද්‍යවරයා නැත්නම් හොඳම තැන වගකීමක් සහිත කෙනෙක් අපි කොහොමද හොයාගන්නේ? ඔතන බහම ප්‍රශ්නේ හරීම සංකීර්ණ එකක්. මොකද එක එක අවස්ථාවලදී එක එක වෛද්‍යවරයා පිළිබඳව තියෙන හඳුනා ගැනීම වෙනස් වෙන්න පුළුවන්. හොඳම වැඩේ තමයි වෛද්‍යවරයාගේ නම අන්තර්ජාලයේ මේ ටයිප් කරලා බලන්න. මේ පුද්ගලයා මේ කොච්චර මේ ශාස්ත්‍රයේ නියැලීලා ඉන්නවද? කොච්චර රෝගීන්ට ප්‍රතිකාර කරලා තියෙනවද? ඊළඟට දැන් ඔබ දකින්න එකක් තමයි ෆීඩ්බැක් තියෙනවා. ඒ කියන්නේ අන්තර්ජාලයේ වෛද්‍යවරයාගේ නම ටයිප් කරලා ඊට පස්සේ ඒ නම ඒ පුද්ගලයේ වෛද්‍යවරයා කරපු ප්‍රතිකාර පිළිබඳව එක් එක් රෝගියාගේ එහෙම නැත්නම් ප්‍රතිකාර ලබා ගත්ත කටි කමෙන්ට්ස් තියෙනවා. ඒ කමෙන්ට්ස් බලන්න පුළුවන්. ඊට පස්සේ අතරව අපි දන්න සමාජ මාධ්‍යවල තියෙනවා. ඇත්තටම වෛද්‍යවරයාත් එක්ක කතා කිරීම තුලිනුත් යම්කිසි අවබෝධයකට එන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට දැන් මංගාවර ප්‍රතිකාර කරන්න එන රෝගීන්ට මම ආපු ගමන් මූණේ රැලි අඩු කරගන්න ඕන කිව්වා ගමන් ඕකට ගහන්නේ බෝටොක්ස් නගින්න ඇන්දට කියන්නේ කෙනෙක් නෙවෙයි. මට එතකොට ඒ ගැන ගොඩක් ඒවා කතා කරන්න ඕන. වයස ගැන වැදගත්, රෝගී තත්ත්ව පිළිබඳව වැදගත්, මේ ඉස්සල අසාත්මිකතාවයන් තියෙනවද කියලා දැනගැනීම වැදගත්, ඒ පුද්ගලයන් ලබා දෙන බෙහෙත ගැන කීම වැදගත්, ඊට පස්සේ බෙහෙත දුන්නාම ඒ මූණේ වෙන වෙනස්කම ගැන කීම වැදගත්. මේ සියල්ල ගැන පැහැදිලි කරලා ඊට පස්සේ ඒකට යන වියදම ගැන කතා කරන්න ඕනි. ඊට පස්සේ තමයි ඒත් එතනෙකුත් මම සෑහීමකටපත් වෙන්නේ නැහැ. මම ඊට පස්සේ අර ලියලක් දෙනවා මෙන්න මේ ගැන අන්තර්ජාලයේ බලලා හොඳට හිතලා බලලා තව සතියකින් නැත්තම් දෙකකින් එන්න කියලා දෙනියක් දෙනවා. එතකොට ඒ පුද්ගලයාට ඕනෑ තරම් තමන් ගන්න යන ප්‍රතිකාරය ගැන අවබෝධයක් ඇතුව නැවතත් පරීක්ෂා කරලා බලලා තීරණය කරන්න පුළුවන්. හරි. මම මේ ප්‍රතිකාරය මෙහෙම ලබා ගන්නවා කියලා. ඉතින් ඒ වගේ අවබෝධයක් ලබාගෙන තමන්ට වෙන්නේ කොහොමද කියලා ප්‍රතිකාර ලබා ගන්න එක තමයි මම හිතන්නේ ගොඩාක් හොඳ කියන එක. හැබැයි වෛද්‍යවරයාව තීරණය කරන එක ඇත්තටම ප්‍රතිකාර ලබා ගන්න එනේ උදවිය කළ යුතු කාරණාවක්. ඒක ඇත්තටම වෛද්‍යවරයාත් රෝගියාත් අතර රෝගියානේ ප්‍රතිකාර ලබා ගන්න එක්කෙනත් අතර ඇතිවන අන්‍යෝන්‍ය විශ්වාසයත් මත සිද්ධ විය යුතුයි. අනිත් එක තමයි ඉතාමත් ආරක්ෂිත පරිසරයේදී ලබා ගන්න ඕනේ. මම දන්නවා සමහර දැන් ලංකාවේ ඉතාමත් අනාරක්ෂිතව වෙන දෙයක් තමයි මේ සුදු වෙන බෙහෙත් විදිනවා කියන එක. දැන් මම දන්නවා ගොඩක් මේ වෛද්‍ය මධ්‍යස්ථාන නොවන තැන්වලදී ඒ සුදු වෙන්නේ එන්නත් ගන්නවා කියලා එකක් සමාජයේ තියෙනවා. ඒ අන්තර්ජාලයේ ඕන තරම් තියෙනවා, සමාජ මාධ්‍ය ජාලවල තියෙනවා ඕනෑ තරම් තියෙනවා. ඒ එන්නත විස වෙලා මිය ගිය අවස්ථාවල් ඒ සඳහා පොලිස් පරීක්ෂණ පැවැත්විච්ච ඒවා ඕනෑ තරම් තියෙනවා. ඉතින් අනාරක්ෂිත තැනකට යන්න එපා. තමන්ට ආරක්ෂිත පරිසරයක වෛද්‍යවරයෙක් ඉන්න පරිසරයක ප්‍රතිකාර ලබා ගැනීම තමයි ඔබ වඩාත් නුවණැති කාර්යයක් විදිහට කළ යුතු වෙන්නේ. අනිත් එක තමයි තමන්ට වැඩිහිටියෙක් හරි ස්වාමි පුරුෂයා හරි භාර්යාව හරි අම්මා හරි තාත්තා හරි කවුරු හරි ඉන්නවනේ, ඒ කෙනෙක් එක්ක යන්න තනියම යන්නත් එපා. ડોક્ટર මේ වැඩසටහන් නරඹන කෙනෙකුට රූපකාය පෞරුෂයේ කිසියම් ගැටලුවක් ඇති වුණොත් හිතුනොත් මේ ගැටලුව ගැන මම කියන්න ඕනේ මේ වෛද්‍යවරයාට කියලා කොහොමද ඔබතුමාව සම්බන්ධ කරගන්නේ? ඔව් මම ඔබ දන්නවා මට හැම වෙලෙම ෆෝන් එකට ආන්සර් කරන්න වෙන්නේ නැහැ කියලා. හැබැයි මගේ සායනීය අංකයක් තියෙනවා, මම ඒක දෙන්නම්. 0716 412 427 0716 412 427 412 427 ඒ නොම්බරේ WhatsApp Viber තියෙනවා. ඒ නොම්බරේට මෙසේජ් එකක් දාන්න පුළුවන් ආන්සර් කරේ නැති වුණොත්. මොකද ඒක ටිකක් බිස්සි නම්බර් එකක්. හැබැයි ඒ වගේමයි පින්තූරයක් යවලා ප්‍රශ්නේ දියලා WhatsApp හරි Viber හරි මෙසේජ් එකක් යවන්න පුළුවන්. ඩයල් කරලා බලන්නත් පුළුවන්. මම හිතන්නේ මාව සම්බන්ධ කරගන්නවට වැඩිය ලේසි ඒක කියලා. මගේ නම ටයිප් කරලා කන්ටැක්ට් නම්බර් කියලා ටයිප් කරන්න ඕන තරම් මේ ඒක හොයාගන්න බැරි කමක් නැහැ. මට ආමන්ත්‍රණය කරනවා නම් සමා වෙලා WhatsApp හරි Viber හරි මෙසේජ් එකක් එවලා තියන්න. ඒක මම දැක්කහම මම කතා කරන්න. අපිට එහෙම පුළුවන් සමහරවිට. හොඳයි, අපි සූදානම් උදායිරේ සහෘදයා විශේෂාංගයෙන් සමුගෙන යන්න. අද අපි කතා කරේ රූපකාය පෞරුෂය සම්බන්ධව. මේ ගැන කතා කරන්න අපිත් එක්ක එකතු වුණා වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහතා. ඔබතුමාට බොහොම ස්තුතියි. සුබ දවසක්. අපි සූදානම් වෙන්නේ සහෘදයා විශේෂාංගයෙන් සමුගෙන යන්න. හැබැයි උදායිර තුළ ඔබ වෙනුවෙන් අපි තවත් බොහෝමයක් දේවල් තිරණය කරන්නට සූදානම්. මේ නිසා අපි ආරාධනා කරනවා ඔබට උදායිරත් එක්ක රැඳෙන්න කියලා.